What's up homies? කොහොමද ඔයාලට? මම අද යනවා අත්තම්බලයි ගෙදර. අත්තම්බලයි ගෙදර තියෙන guys ලස්සන ගමක. එහෙනම් guys මගෙත් එක්ක සෙට්ලා ඉන්න. මම තියෙනවා guys. එහෙනම් යන් vlog එකට. guys දැන් වෙලාව තුනයි වෙලාව guys. මම පස්සේ යන්න තියෙනවා. මොටරාගල තමයි guys යන්නේ. යාළුවනේ දැන් පැය 6ක් වගේ ඇති ආව නක්කලට. දැන් යනවා අත්තම්මලයි ගෙදරට guys මෙතන මේ වාඩිය ගාවම තියෙනවා පිට්ටනියක්. දැන් ඔය කට්ටිය බලන්න වාඩිය කියන්නේ ඇයි කියලා. මම ඒකට හේතුව කියන්නම් පස්සට. ඔය කට්ටිය බ්ලොග් එකත් එක්ක ඉන්න. මේ තින්න guys වාඩිය පට්ටේ වාඩිය කිව්වොත් මේ තමයි හරි වාඩිය. තනිකර හදලා තියෙන්නේ පස් වලින් කියන්නේ කිරිමැටි. ඔව් ඒ වලින් ඉන්න හදලා තියෙන ඇත්තේ. මේ වත්තේ තියෙන එක ශාක බෝගා නමන පළතුරු නමන ගොඩක් දේවල් තියෙනවා. පස්සට යන්න මේ පැත්තට ගොඩක් වහින කණන් අඩුයි guys. මොනරාගල කියන්නේ වහිනවම අඩුයි. මාර මහන්සි පැය 6ක් විතර වාඩිලා ඉඳ පස්සත් එක්ක දෙනවා. මෙතන guys මෙතනට කියන්නේ වාඩිය කියලා. හේතුව මෙතන පල්ලෙහ වැලි පොළ සීයලා වැලි පොළක් කරනවා. ඉතින් මෙතන තමයි වාඩිය. අත්තම්මයි සීයා ඉන්නේ මෙතන. අත්තම්මලාගේ මහ ගෙදර තියෙන්නේ තව උඩ guys. ඒ වගේම මෙතන ඉස්සරහා තව ගයක් හදනවා. වැලි පොළේ පල්ලෙහා ගඟක් යනවා. ඒකයි මෙතන වාඩිය කියලා කියන්නේ. අත්තම්මලාත් එක්ක කට්ටිය වැඩ කරන්නේ නේ ඉන්න. මෙතන ලේසින්ද මෙතන වාඩියක් හදලා තියෙනවා. අත්තම්මලා තමයි සීයා ඉන්නේ මෙතන. යම ඉස්සරහට බලන්න. අනික මෙතන ඒ කියන්නේ දැන් මෙතන ටවුන් එකට වඩා මේ කෑම බීම මාර රහයි. රහයි කියන්නේ මේ අත්තම්මගේ දැන් අපි හිතමු ගෙදර 5 දෙනෙක් හිටියා කියලා. හරිද? අත්තම්මා හදනවා 10කට විතර කෑම. එයාගේ විදිය එකයි. මාර රහයි. ඉතින් කියන්න දෙයක් නැහැ. ආයේ මස් මාළු කිසිම දෙයක් ඕනේ නැහැ. ආයේ තනිකර I think 5 star hotel එකකින් කෑම එනවා. පොඩි දෙයක් වුණා මාර රහයි. කියන්නේ මේ කෑම බීම ඔක්කොම මේ අත්තම්මලා ගන්න එයාගේ වත්තේ තියෙන දේ. මම වත්ත පෙන්නන්නම් කට්ටියට. වත්තෙන් තමයි මේ ඔක්කොම දේවල් ගන්න. වත්තේ එළවලු තියෙනවා හැමදේම අපි ගිහින් බලමු එළියට. guys බලන්න කෑම මේ පොලොස් තියෙන්නේ මස් වගේ guys පොලොස් තියෙන්නේ මෙතන. වගේම බත් ආයේ මෙතන මේක වට්ටක්කම එල්ලුවක් මං හිතන්නේ guys. පෙඩික තමයි තියෙන්නේ guys. මාර රහයි ආයි කියන්න දෙයක් නැහැ. මේ වාඩිය ඉතින් මෙහෙම තමයි guys තියෙන්නේ. ගමේ විදිහට අර නගරේ වගේ රයිස් කුකර් ගෑස් ලිප් නැහැ guys. guys අපි යමු වැලි පොළ තියෙන තැනට. වහින වැස්ස වෙලාවට guys මේ ඔක්කොම කියන්නේ ගඟේ තියෙන වතුර එනවා මෙහෙට උඩට. ඒකට හිතන්න කොච්චර ගැප් එකක්ද තියෙන්නේ කියලා. අර අතන ඉතින් පල්ලෙහා තමයි තියෙන්නේ ගඟ. මේ වාඩියේ මෙතනට උනත් වතුර එනවලු. ඒ කියන්නේ මේ ඔක්කොම ෆුල් වෙනවා. guys මේ ගඟේ වතුර නැහැ මෙච්චර වැහලත් මෙහෙට වතුර නැහැ guys. පානිකර මඩ තියෙන්නේ. අර හරි නාන්නත් කියලා හිතන් හිටියේ අර හරියට ගිහිල්ලා. අර අතන ලස්සනනේ guys. ලස්සන පාට සමලෙක් guys.
ගයිස් මම දැන් එද්දී අර පාලම ගාව ලස්සනයි. ඒ හරි වතුර තියෙනවා. ඒ හරි වතුර තියෙන බඩක් ගල් වලින් වැටෙන සීන් එකක් තියෙනවා. එතනට ගිහිල්ලා ඔකට පෙන්නන්න මට ආසයි එතනට ගිහලා නාන්න. මම පෙන්නන්න එතනට ගිහලා ගයිස්. යන්කෝ හරියට තව ටිකකින්. මේ හරිය ඉස්සරහා තියෙනවා ලිඳක්. ඒ ලිඳ එන ගැඹුරු අපි බලමු. සීයෙන් අහලා ඒ ලිඳේ ගැඹුරු කොහොමද කියලා. යමු ලිඳ බලන්න ලිඳ. තමයි ගයිස් ලිඳ තියෙන්නේ. ඔය නෑ වීඩියෝ කරා. ඔය මේ සියා මේකේ මේ කැමර කොච්චරද? අඩි 25ක්. 25ක්. අම්මසි. මල්ලි. ඔව්. ඉන්න දාන්න පුළුවන්. හෑ අයියා. මේ කියන්නේ චාර්ජ් කරලා පුළුවන් නේ. ඔව් අයියා. අඩි 25ක්. අම්මසි. වීමක් දෙන්නේ නැහැ වලට. තේරෙවද? නෑ. දෙන්නේ නැහැ. Udah usan na? Usan. Nah, oh, kawan aja aja. Oh, මේ දින guys පට්ට ගැඹුරයි ආය. හරි සියවන්. හරි. ඔකට දන්නා මේ මොකද්ද මේ පෙන්වන්නේ කියලා. මේකෙන් තමයි මෙහි ආවට පස්සේ වේට්ස් කරන්නේ. මොකද හේතුව මේ පැත්තේ ජිම් එකක් හොයන් යන්නේ කෙන අමාරුයි. ඒකින් තමයි මේ සිමෙන්ති වලින් තමයි මම වේට්ස් කරන්නේ මං ඉන්න දවස් වලට. මම ගලවලා ගන්නවා guys. ගලවලා එතකොට ලොකු කොටන්නේ වගේ තමයි guys මම මේ වලින් වේට්ස් කරන්නේ. මොකද එහෙනම් හයිය එහෙනම් බරයි වගේම. ඒ වගේ වේට්ස් කරාම ඕකේ. කියවුලක් නැහැ. කොහොමද guys මේකේ ලොකු අමාරුඩු පොඹර කුඩුවක්. I think කැඩුනොත් දුවන්න පාරමදි. එන සයිස් ඔය මේක. අපි තැනට ආවා. මම කට්ටියට කිව්වේ උඩට යන්න ඕනේ කියලා. උඩහිට තමයි guys මෙතනට ආවේ. මම ෂේප් කට්ටිය මේකත් එක්ක මම හිතන්නේ මෙතන ගොඩක් වතුර තියෙනවා. නෝට වෙනන්න. වතුර ලොකු ප්‍රමාණයක් නෑ guys මෙතන මේ පාලම තියෙන්නේ. ඉතින් යන්නේ පොඩි වතුර ප්‍රමාණයක් තමයි. guys දැන් නාන්න යන්නේ. අදම නාන්න ඕනේ කියලා හිතුණා. පට දාඩිය. මේක guys මැනික් තියෙන ඔය කට්ටිය කරනවා ඉතින්. නාන්න ඉන්නවා ගොඩක් කට්ටිය කරන්නේ මේක. අපි දැන් බලමු ෂේප් එක. මම අතන්ට යන්න හදන්නේ guys බලමු. ලොකෙත් එක්ක ඉන්න. Sometimes like all you want to do is run. Hear me out, hear me out. It's all the things. Guys, now පට්ට feeling එකක් තියෙන guys. අදටම මේ මාර කණීපයි. නෝරේ ඉඳලා මේ වගේ තැනකට ආවට පස්සේ පට්ට guys. දැන් guys අපි ඉස්සරහට මොකෝ වෙන්නේ කියලා බලන්න. Good morning homies. අද දෙවනි දවස. කොයාලා බලන්න ඇති මේ මොනවද දම් පාට තියෙන කියලා. මේකට කියන්නේ රාජාල කියලා guys. මේවා guys මේ අග්ගල විදියට හදලා කනවලු. එතකොට ආය ජූස් විදියට බොනවලු හදලා එක එක වර්ග විදියට හදනවලු මේවා.
මේ දේවල් ඔක්කොම ගයිස් මේ අත්තම්මලාගේ මේ වත්තෙම තමා. මේක ගයිස් තියෙනවා රාජාල බට්ටුව මයියොක්ක කොළ ආයකේ හෙල්මොය ආය බත් ඔය ටික තමා ගයිස් මාර රහයි මොකද මට තේරුන්නේ නැහැ. ඔව්. ඔව්. එහෙමද? එහෙමද? ගයිස් මේ සිය කියන විදිහට මේ දෙබරේ ගාවට ඌරු මස් හරක මස් එහෙම කාලා આવොත් ඒ දෙබරු විදිනවලු. ඒකයි ඒ සිය කිව්වේ. දැන් මේක මාස 6ක් 7ක් විතර වෙනවලු මේක. ගයිස් දැන් වර්කවුට් කරන්න යන්න. ඉතින් මෙහාවම ජිම් හොයාගන්න විදියක් නැහැ නේ ගයිස්. අපි මංගාව තියෙනවා මෙතන සිමෙන්ති වලින් හදපු මේ වගේ කියන්නේ මේ පෝච්චි වලට ගත්තේවා ගයිස්. හරිද? මේ පෝච්චි වලට ගත්තේවා. මේවා සාමාන්‍යයෙන් කිලෝ 7ක් විතර බරයි. ඒ කියන්නේ දෙකක් වගේ ගත්තම වෙට්ස් කරන්න පුළුවන් ගයිස්. ගයිස් එහෙනම් මම වීඩියෝ එක එන්ඩ් කරන්න යන්නේ ගයිස්. මම හිතනවා කට්ටිය මගේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. එහෙනම් හොඳයි නරක දෙකම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න ගයිස්. එහෙනම් තවත් වීඩියෝ එකක් හම්බෙන්න තු. එහෙනම් ගුඩ් බයි. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න වීඩියෝ එකක් දැම්ම ගමන් ඔය කට්ටියට සෙට් වෙනවා. එහෙනම් ගුඩ් බයි හෝමිස්.